මං හිතන්නේ මේක ගැන. මං හිතන්නේ මේක ගැන. ඔයාගේ අයිටම් එක මොකටද පාවිච්චි කරන්නේ? මං ඒ අයිටම් පාවිච්චි කරනවා, ඒ කියන්නේ මම සාමාන්‍ය අපේ වයස කට්ටිය පාවිච්චි කරන්නේ නෑ. අපේ වයස කට්ටිය ලස්සන තියන්න තමයි පාවිච්චි කරන්නේ. ඒක මොකද ඔයා මොකටද ඒක පාවිච්චි කරන්නේ? මගේ අයිටම් එක මචං පාවිච්චි කරන්නේ යම් කිසි උපකරණයක් ට බලය ලබා දෙන්න. හරිද? ඔව්. හරි. ඔයාගේ උපකරණය පොඩි ළමයි පාවිච්චි කරනවා. එතකොට දැන් ඒ උපකරණය මේ කියන්නේ සාමාන්‍යයෙන් මොන වගේ කියන්නේ සාමාන්‍ය අරන් යන්න පුළුවන් දෙයක්ද නැත්නම් එක තැන තියෙන දෙයක්ද නැත්නම් කොහොම පාවිච්චි කරන දෙයක්ද? අරන් යන්න පුළුවන්. අරන් යන්න පුළුවන්. ඒක නිකම්ම දැන් එනවා. හරිද? අරන් යන්න පුළුවන් ඒක. ඔයාගේ උපකරණය කියන්නේ පොඩි ළමයි පාවිච්චි කරන එක. පොඩි ළමයි ඔයාගේ අයිටම් එක පොඩි ළමයි පාවිච්චි කරනවා. අපේ කට්ටිය තියන්නේ ගොඩක්ම ලස්සනට එහෙම මේ අපේ කට්ටිය කිව්වේ? අපේ සමාජ කට්ටිය ලස්සනට ඒක තියෙනවා. ලස්සනට. ඒ කියන්නේ මේ කාමරේ තියෙනවද? මේ කාමරේ තියෙනවා. ආ, ඒ කියන්නේ ඔබ මේ කාර් එක රිමෝට් කාර් එකක් වද? ඈ? ඔව්, ඔව්. හරි හරි. එහෙනම් මගේ අයිටම් එක මොකද්ද කියලා ගෙස් පවර් බැංක් එක. යකෝ මේක කරන්න බෑ. ඒ කියන්නේ අපි දෙන්න ගෙස් කරන්න අපි දෙන්නට ඉස්සරහා තියෙන අයිටම්. හරිද? පවර් බැංක් එක. පවර් බැංක් එකක්. හරි එහෙනම් ඒ වීඩියෝ එකත් ඉවරයි. ඉතින් ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. හම්බෙමු. මේ ඔයාගේ පාර්ට් මේකේ යනවා පාර්ට් මේ 2 ද එතකොට පාර්ට් 3 වලින් හම්බෙමු. නයිස්.